ආයිබෝන් යාළුවනේ මම ඩ්‍රිල් මැෂින් එකක් මගේ වැඩවලට නැතුව තිබුණා. ඊට පස්සේ යාළුවෙක් දුන්නා පරණ ඩ්‍රිල් මැෂින් එකක් හදාගන්න කියලා. ඊට පස්සේ පොඩ්ඩක් ඒක බලද්දි වැඩ කරන්නේ නැහැ කියලා යාළුවා කිව්වා. කිව්වහම පොඩ්ඩක් මං ගැලෙව්වා ගලවලා බැලුවා. බලපුවාම මේකේ මේ තියෙන්නේ බ්‍රෂ් සෙට් එකේ න පේනවනේ. මේ කෑලි මේ බ්‍රෂ් එනවා මේ පැත්තට එන්නේ බ්‍රෂ් එකක්. ඊට පස්සේ මේ පැත්තට එන්නේ ඒ බ්‍රෂ් එකක්. මේවා ලස්සනට ඇසම්බල් කරලා තිබුණේ. ඉතින් මම දැන් ගලව ගත්තා. මේ මොකද බ්‍රෂ් කෑලි එහෙම කොහොමද කියලා බ්‍රෂ් නම් සාමාන්‍යයෙන් ගෙවිලා තිනවා. මේ වුණාට අපිට තව වැඩක් ගන්නත් පුළුවන්. බලමු මේක වැඩ කරනවද කියලා ඉස්සෙල්ලා බලන්න ඕනේ. ඉඳ මම දැන් ගැලෙව්වා. ගලවලා ඉවරලා මොකද්ද ලෙඩේ කියලා හොයාගන්න. මේ ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා බලන්න ස්විච් එක වැඩ කරනවද කියලා අපිට. මේ ස්විච් එකේ මෙතන තියෙනවා ලයින් එක දෙන තැන තියෙනවා දෙකක්. ඊට පස්සේ ඒකට මේ වගේ අද නම් මම ගත්තා පරණ කාලේ භාවිතා කරන මල්ටිමීටරයක්. ඊට පස්සේ බලපුවාම මෙතනට තියාගන්න පුළුවන් මේ වයර් දෙකේන තැන ස්විච් එකට තියාගත්තාම තියලා ප්‍රෙස් කරන්න ඕන බලන්න. මම ප්‍රෙස් කරලා බලමු කොහොමද කියලා. ඒ කියන්නේ මේක ටිකක් තදයි. අන්ත ප්‍රෙස් කරපුවාම මල්ටිමීටර වැඩ කරනවා. පේනවද? මල්ටිමීටර වැඩ කරනවා. ඒ කියන්නේ ස්විච් එකේ ගැටලුවක් නැහැ කියලා කියන්න පුළුවන්. එතකොට අපි බැලුවා ඉස්සලාම බ්‍රෂ් කෑලි තියෙනවා. බ්‍රෂ් කෑලි තියෙනවා වැඩ කරන්න පුළුවන් විදිහට තියෙනවා. ගෙවිලා සාමාන්‍ය විදිහට ගෙවිලා තියෙනවා. ඒකත් අවුලක් නැහැ. ඊට පස්සේ අපි බලමු ආමිචර් එක කොහොමද කියලා. ආමිචර් එකට තියලා මෙතන එන SL එකට තිබ්බහම ෂෝට් එකක් නම් එතකොට ආමිචර් එක ගැටලුවක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වුණාට මේකේ නම් එහෙම දැන් පේනවා ඇති මල්ටිමීටරේට තියලා ආමිචර් එකට තිබ්බහම ෂෝට් එකක් නැහැ. පේනවා. එතකොට ඒකේ අවුලකුත් නැහැ. එතකොට කොයිල් එකේ අවුලක් තියෙනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. බ්‍රෂ් දෙකේ තැන වයර් එකට තියලා බොඩියට තිබ්බහම ලීක් එකක් තියෙනවා නම් මෙතන පෙන්නනවා. ඒකෙත් අවුලක් නැහැ. ඒ කියන්නේ කොයිල් එකෙත් ලීක් එකක් නැහැ. ඒ කියන්නේ ඊට ගැටලුව මොකද්ද අපි බලමු. ඊට පස්සේ මම ප්‍රධාන වයර් දෙක මේ තියෙන්නේ වයර් එකක්. මෙතන එනවා ලයිව් වයර් එක මේ තියෙන්නේ. ලයිව් වයර් එක ඉස්සරලා යා මම ඩැමේජ් එකක් වෙලා පාස්සලා තිනා මෙතන. මේක හොඳට ආරක්ෂිතව දාලා තිබුණේ මම මේක මෙතන ගැලවිලාද කියලා බැලුවා ගලවලා. ඊට පස්සේ අපි බලමු වයර් කෝඩ් එක කොහොමද කියලා. වයර් කෝඩ් එක වැඩ කරන්නේ නැද්ද කියලා බලාගමු. අපි එකක් තියලා මේකේ එක පැත්තකට දීලා බලමු. වැඩ කරනවද කියලා ඉස්සෙල්ලා. මේකත් වැඩ කරන්නේ මල්ටිමීටරේ. මේක වැඩ කරන්නේ. ඊට පස්සේ අනිත් එකටත් තියලා බලමු බලන්න. ඒකට ඒක නෑ. මෙතන නිව්ට්‍රල් එක කොහොමද කියලා බලමු. නිව්ට්‍රල් එක වැඩ කරනවා. ඒ කියන්නේ මේ වයර් කෝඩ් එකේ අවුලක් තියෙනවා. එක පේස් එකක් එතකොට එක ලයින් එකක් වැඩ කරන්නේ නැහැ. ඒ හින්දා තමයි මං හිතන්නේ මේක අයින් කරලා තියෙන්නේ. අපි බලමු අලුතෙන් වයර් කෝඩ් එකක් මේකට දාගෙන. එතකොට යාළුවා පරිත්‍යාග කරපු එකක් හදාගන්න පුළුවන් මගේ වැඩවලට. අපි එන යාළුවනේ වයර් කෝඩ් එකක් දාලා බලමු කොහොමද කියලා. ඔව් යාළුවනේ මම මේ වයර් කෝඩ් එකක් හදාගත්තා. වයර් කෝඩ් එකේ අවුලක් තිබුණේ. ඊට පස්සේ මම වයර් කෝඩ් එක හදාගත්තා.
අපි බලමු වයර් කෝඩ් එක හදාගත්ත එක මේ කොහමද කියලා වැඩ කරන්නේ. ඔව් දැන් ඒ වයර් කෝඩ් එකෙත් මොකක් හරි අවුලක් තියෙනවද කියලා මම දැනට මේ වයර් කෝඩ් එක හදාගත්තා. පේනවා ඇති නේද මල්ටිමීටර් එක පේනවනේ. ඊට පස්සේ එතන ලයිව් වයර් එක තියෙන බලමු. මල්ටිමීටර් ඒක වැඩ කරනවා නේද? හරි ඒක වැඩ කරනවා. මල්ටිමීටර් එක මම මෙහෙන් තියන්නම්කෝ මල්ටිමීටර් එක පේන්නේ නැත්නම් බලන්න පොඩ්ඩක්. හරි ඒකේ හරි ඊට පස්සේ නිව්ට්‍රල් වයර් එක ඒකත් හරි. ඒ කියන්නේ මල්ටි මීටරෙන් පෙන්නනවා දෙකම වැඩ කරනවා කියලා. දැන් මම මේක ස්විච් එකට සම්බන්ධ කරගන්න ඕනේ. සම්බන්ධ කරගන්න මේ ඒ සම්බන්ධ කරලා අපි මෙතන මෝටරෙත් තියෙන මේ ටිකත් ග්‍රීස් කරලාම මේ පේනවනේ යාළුවනේ මේක මෙතන තියෙන වීල් එකත් ග්‍රීස් කරලා මම මේ ක්‍රියා කරලා බලමු අපි වැඩ කරනවද කියලා. ඔව් හොඳයි යාළුවනේ මම දැන් මේ ඒකේ වැඩ ටික කරගත්තා. අපි බලමු දැන් මැෂින් එක ග්‍රිල් මැෂින් එක වැඩ කරනවද කොහොමද කියලා. අපි ඒ කියන්නේ වයර් කෝඩ් එකේ අවුලක් තමයි තිබුණේ. වයර් කෝඩ් එකක් අපි හදාගත්තා. අලුතෙන් වයර් කෝඩ් එක හදාගෙන අපි බලමු ග්‍රිල් මැෂින් එක කොහොමද වැඩ කරනවද කියලා. මම කරන්ට් එකට ගහගත්තා. මාර හැමදාම කියනා වගේ මේන් කරන්ට් එක 230 මේන් කරන්ට් එක වැඩ කරනකොට ටිකක් පරිස්සමෙන් යාළුවනේ. මේ අපි බලමු ඩ්‍රිල් මැෂින් එක කොහොමද වැඩද මොකද කියලා. අර ස්විච් එකේ පොඩ්ඩක් අද ගතියක් තියෙනවා. මම කරන්ට් එක දාගන්න. මම කරන්ට් එක දාගත්තා. ඩ්‍රිල් මැෂින් එක වැඩ කරනවා. ඒ කියන්නේ ඒකේ තිබුණු දෝෂේ හර ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ මම තවත් කොටස් වගේක් අරගෙන තියෙනවා. ඒකේ විස්තර ටිකක් පස්සේ දාන්නම්. මොකක්ද දන්නවද මේ තියෙන්නේ ග්‍රිල් මැෂින් එක ස්විච් එකක්. මේ තියෙන්නේ ග්‍රිල් මැෂින් එක ස්විච් එක. මේ කොටස් මේක උඩට සවි වෙන්නේ මේකේ මේ තියෙනවා සිස්ටම් එක දෙපැත්තටම වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් වැඩ කරගන්න දෙපැත්තට වැඩ කරගන්න පුළුවන්. ඒක සවි කරගන්න විදිය මොකද වයර් කොහොමද සම්බන්ධ කරන්න කියලා මම ඒක පස්සේ කියලා දෙන්නම්. මේ විදිහේ තමයි ස්විච් එක තියෙන්නේ. මේ කොටස් දෙකකට තියෙන්නේ. මේ කොටස තියෙන්නේ වම දකුණ දෙපැත්තටම වීල් එක කරකව ගන්න පුළුවන් අපිට මේ ස්විච් එකේ. ඊට පස්සේ මේක තමයි ටිගර් එක. මේක මේ වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ මේක තියෙන්නේ ටිගර් එක ලොක් කරගන්න. ඒ කියන්නේ අපිට හැමතිස්සෙම ටිගර් කරන්න ඕනේ නැහැ. ඔහොම මේක ලොක් කරගන්න පුළුවන්. මේක නම් දැන් වැඩ කරන්නේ නැති ස්විච් එකක්. මම ගලවලා කොටස් බලපු එකක්. මේක සම්බන්ධ කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් යාළුවනේ. මේක කොහොමද අපි කරගන්නේ කියලා. මේ කොටස් දෙකකට තියෙන්නේ. ගොඩක් ස්තුතියි. හැබැයි වීඩියෝ කරද්දී පොඩි සද්ද වගේක් ඇවිල්ලා තිනා. ඒවා වැඩි ගණන් ගන්න එපා. බල්ලු පුරනවා එලිමානේ කරපින්දා ඒක ගණන් ගන්න එපා. මේ සමා වෙන්න කියලාත් කියනවා. හරි යාළුවනේ නම් තියෙනවා.